ආයුබෝවන්ගේ පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම එසේ වරා YouTube channel එක. ඉතින් ලංකාවේ මේ වෙනකොට කතා කරන ප්‍රධානතම මාතෘකාවක් තමයි මේ wallart කියන්නේ. ඉතින් ඒ කියන්නේ මේක ගොඩක් මේ වෙනකොට ලංකාවේ ප්‍රසිද්ධයි. ඉතින් අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන්ම ලස්සන ඔයාට කැමති විදිහේ ඔයාම ඉන්න wallart එකක් ඇදගන්නේ කොහොමද කියන එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන මගේ channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තිබා subscribe කියලා බටනක් තියෙන ඒක click කරන්න. ඊට හැබැයි තියෙන bell icon එක click කරොත් විතරයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එන්නේ. ඒ වගේම අපේ අලුත් channel එක පටන් ගන්න තියෙන නොපෙනෙන ලෝගෙ කියලා තාම කිසිම content එකක් නැහැ. ඉස්සරහට අద్భుත දේවල් අදුෂ්‍යමාන දේවල් බලන්න කැමති කෙනෙක් නම් ඒ channel එක දැම්ම subscribe කරලා තියාන්න. මෙතන උඩ card එක click කරලා ඔයාලට ඉස්සරහට ඒකෙනුත් හොඳ videos බලන්න හම්බ වෙයි. එහෙනම් අපි අද වීඩියෝ එකට අපි මේ වැඩේ කරන්න යන්නේ Picsart කියන application එකේදී. Picsart කියන application එක ඔයාගාව නැත්නම් ඔයාට වෙනවා ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තන් පස්සේ අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදිහට wall එක ෆොටෝ එකක් ඕපන් කරගන්න එක. ඉතින් ඔයාලට Google වලින් ඕන තරම් walls photos download කරන්න පුළුවන්. මේක මේ ෆොටෝ එක ඔයාලට ඕන නම් මම පහ description එකේ link එක දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට ෆොටෝ එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනියට අපිට මේ wall එකට add කරන්න ඕන ෆොටෝ එක මේ add photo කියන එක click කරලා අපිට add කරන්න පුළුවන්. ඉතින් අපි කැමති ෆොටෝ එකක් අපි දැන් add කරගමු. ඔයා කැමති ෆොටෝ එකක් ඔයා add කරගන්න ෆොටෝ එක match වෙන ෆොටෝ එකක් තාප් එකට match වෙන ෆොටෝ එකක් add කරගන්න. ඔයා තීරණය ගන්න. ඒක ඔයා තමයි ඒක තීරණය ගන්න ඕනේ මොන වගේ අද ගැලපෙන්නේ කියලා. ඉතින් එහෙනම් අපි ෆොටෝ එකක් add කරගමු. ෆොටෝ එක මේ විදිහට මම add කරා. add කරලා මෙතන cut out කියන එක click කරලා අපි මුලින්ම මේක කට් කරගන්න ඕනේ මෙතන ඔබ්ජෙක්ට් එක විතරක්. ඒ කියන්නේ අපිට ඕන අපේ ෆොටෝ එක විතරක් සිලෙක්ට් වෙන විදිහට. ওই විදිහට මෙතන ඊට පස්සේ අපිට මට නම් මේ ආර්ට් එකට මෙන්න මේ කැලරි ටිකක් ඕනේ. ඒ හින්දා මම මුලින්ම මේ විදිහට ෆොටෝ එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඔයාත් ඔයාගේ ෆොටෝ එක මේ විදිහට ලස්සනට ඔයාට ඕන විදිහට ෆොටෝ එක මේ විදිහට ක්‍රොප් කරගන්න ඕනේ. ෆොටෝ ක්‍රොප් කරගන්න වැඩි ටිකක් වෙලාවක් කරගන්න. මොකද ඒක chart වුණොත් එහෙම ඔයාගේ wallart එක කැත වෙනවා. ඊට පස්සේ effects වලට ගිහින් මෙතන තියෙනවා artistic කියලා එකක්. ඒකේ ඔයා pastel කියන එක මෙන්න මේ විදිහට select කරන්න ඕනේ. select කරලා මෙතන right click කරලා ඔයා අපහු පස්සට මෙන්න මේ විදිහට එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතන ගන්න තියෙනවා මේ blend කියන option එක. blend කියන එකේ මෙතන තියෙනවා multiply කියන එක. ඕක click කරන්න ඕනේ. ඊට පස්සේ ආපහු මෙතන adjust කියලා තියෙනවා. මේකට ගිහිලා මෙතන clarity කියන එක සාමාන්‍යයෙන් ඔයා වැඩි ගන්න ඕනේ 60කට විතර. 60කට විතර වැඩි කරලා ඒක ඔයාගේ ෆොටෝ එකෙන් ෆොටෝ එක වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයා මේ contrast එකත් මෙහෙම පොඩ්ඩක් මේකේ වැඩි ගන්න ඕන. ඊට පස්සේ මෙතන highlights පොඩ්ඩක් වැඩි කරලා shadows චුට්ටක් විතර මේකේ හදන්න ඕනේ. ඔයාගේ ෆොටෝ එක අනුව ඒක වෙනස් වෙනවා. ඊට පස්සේ ආපහු මෙතන right click කරන්න ඕනේ. කරලා දැන් ෆොටෝ එක මේ විදිහට ගන්නට තියෙනවා ලස්සනට. ඊට පස්සේ මේ යටින් පොඩ්ඩක් මේක මෙන්න මෙතන crop patch එක පේන්නේ නැති වෙන්න මෙතන hardness එක ටික අඩු කරලා අපි මෙන්න මේ විදිහට පොඩ්ඩක් මේක හදා ගන්න ඕනේ. මේක edit එකක් නොවන විදිහට පේන්න. ඊට පස්සේ මෙතන ආපහු right click කරලා මෙතන ආපහු adjust වලට ගිහින් මේකේ තියෙනවා saturation කියලා. ඒක අඩු කරගන්න ඕනවා සාමාන්‍යයෙන් මෙන්න මේ ගානට විතර. ඉතින් දැන් ඔයාගේ wallart එක නම් ready. මේක save කරගන්න තියෙන්නේ. ඉතින් මෙතනින් ගියන් පස්සේ ඔයාට පුළුවන් මේ save කියන බටන් එක click කරලා මේක save කරගන්න. ඒ වගේම මේක gif එකක් විදියට ඔයාට export කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධව කරලා idea එක පහලින් comment එකක් දාන්න. මේ වීඩියෝ එකේ නොතේරුම් තැනක් තියෙනවා නම් අනිවාර්යෙන්ම comment box එකකින් අහන්න. මම අනිවාර්යෙන්ම ඔයගලන්ට උත්තර දෙනවා. ඒ වගේම මම මේ කියලා දුන්නේ මේකේ සිම්පල්ම ටික විතරයි. මේක පොඩ්ඩක් ඇඩ්වාන්ස් කරලා හදන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකත් ඕනේ නම් කමෙන්ට් එකක් දාලා කියන්න. යාළුවන්ට බන් මේ වීඩියෝ ෂෙයා කරන්න. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. peace.